Welcome to the ഖ𝗬𝗕 official YouTube channel. Hello guys, ඉතින් ඔයාලව අදත් සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකත් එක්ක. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නනේ කොහොමද 4G LTE active කරගන්න කියලා. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕන මේක මේ මම කලින් channel එකේ දාපු වීඩියෝ එකක් ආයෙ edit කරලා දානවා. මොකද මේ channel එකේ guideline වගේක් ඇදලා අයින් වෙලා යන්න තියෙන නිසා. ඉතින් ආයෙ edit කරලා තමයි මම මේ වීඩියෝ එක දාන්නේ. ඔයාලා ඉස්සෙල්ලාම ඔයාලගේ message වලට යන්න ඕනේ. හරිද? ඔයාලගේ message වලට ගිහිල්ලා ඔයාලා මෙන්න මේ විදිහට type කරගන්න ඕනේ. 678ට තමයි ඔයාලා මේක දාගන්න ඕනේ. ඒ කියන්නේ dialog user ලට විතරයි මේක. ඒ කියන්නේ dialog වල VoLTE on කරගන්නේ කොහොමද කියලා තමයි අද කතා කරන්න. ඊට පස්සේ 678ට act 4G V කියලා ගහනවා ඔක්කොම කැපිටල්. මෙන්න මේ විදිහටම ගහගෙන ඔයාලගේ ඩයලොග් සිම් එකෙන් මේක සෙන්ඩ් කරගන්න ඕනේ. ඉතින් සෙන්ඩ් කරගත්තට පස්සේ ඔයාලට මේ විදිහට මැසේජ් එකක් එනවා 4G voice service has been successful activated කියලා. ඉතින් මේ විදිහට කරාට පස්සෙත් ඔයාලගේ 4G VoLTE එක on වුනේ නැත්තම් ඔයාලගේ settings වලට ගිහිල්ලා ඒකේ connection වල mobile network වලට යන්න. ඊට පස්සේ ඔයාලට පේනවා VoLTE calls කියලා එකක් තියෙනවා. අන්න ඒකට ටික් එක දාගන්න. මේක විශේෂයෙන්ම කියනවනේ මේක 4G only විතරක් දැම්මහම තමයි වැඩ කරන්නේ. ඉතින් ඒ කියන්නේ 4G only දැම්මහම දැන් ඔයාලට කවුරු හරි call එකක් ගත්තොත් ඒ call එක එන්නේ නැහැ. ඉතින් ඒක හදාගන්න තමයි මේක use කරන්න පුළුවන් ඔයාලට. ඉතින් මේ VoLTE call කියන එක on කරාට පස්සේ ඔයාලට අර 4G only දැම්මත් call එනවා. ඉතින් ඒක කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් වටින වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. මම මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ඔයාලට සුබ දවසක්.